Hello friends, අද අපි කරන්න යන්නේ ෆෝම්ස් වල තුන්වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකකින් මම ඔයාලට කරනවා කියලා කිව්වේ HTML ෆෝම් එක හදලා පෙන්නන එක. මම මේකෙදි හදන්න යන්නේ මෙන්න මේ තියෙන ලොගින් ෆෝම් එක, සිම්පල් ලොගින් ෆෝම් එක. මේ විදිහටම නොවෙන්න පුළුවන්. අපි මූලික අරමුණ තමයි ෆෝම් එක කොහොමද හැදෙන්නේ, ෆෝම් එක සැකිල්ල කොහොමද හැදෙන්නේ කියලා ඉගෙන ගන්න එක. අපි නම් හදන්න පටන් ගමු. අපි මුලින්ම එනම් අපේ විෂුවල් ස්ටුඩියෝ කෝඩ් එකට ගිහිල්ලා H1 එකක් ඕපන් කරලා මෙතන තියෙන මේ හෙඩින් එක අපි දාගෙන රිෆ්‍රෙෂ් කරගමු. ඊට පස්සේ අපි කරන්න හදන්නේ මෙතන ඊමේල් කියන ඉන්පුට් එක හදාගන්න එක. මේකදී අපි ලේබල් එකක් ඕපන් කරගෙන එතන ඊමේල් කියලා දාගන්නවා. ඊමේල් කියලා දාගෙන බලමු. ඒක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි ඉන්පුට් එක හදාගමු. ඉන්පුට් එක මේකෙදී එන්නේ ටෙස්ට් කියන එක නෙමෙයි, මේකෙදී එන්න ඕනේ ඊමේල් කියන ඉන්පුට් එක. ඊමේල් කියන ඉන්පුට් එක දාලා බලමු. එතකොට වන්නේ මෙතන ඉන්පුට් එකක් එන්ටර් කරනවා. ඊට පස්සේ අපි මෙතන දැන් මේ ෆෝම් එකේ මේ දෙක වෙනම තියෙන්නේ. අපේ ෆෝම් එකේ මේක ඉන්ලයින් ගිහිල්ලා තියෙන්නේ. අපි ඒක නැති කරන්න අපි div කියන ටැග් එක යොදාගමු. සාමාන්‍යයෙන් div කියන ටැග් එක අපි යොදාගන්නේ CSS වලදී බොහොමයක් වෙලාවට. මොකද ඒකෙන් අපිට මේ බ්ලොග්ස් හදාගන්න පුළුවන්. HTML බ්ලොග්ස් ඔයාට එක බ්ලොග් එකක් හදාගෙන ඒ බ්ලොග් එක ඇතුළට ඔයාට හෙඩින්ග්ස් පැරග්‍රාෆ් එහෙම දාලා ඒ බ්ලොග් එක විතරක් අරගෙන ඔයාට CSS යොදාගෙන ස්ටයිලින් කරන්න පුළුවන්. ඒ වුණත් අපි මේකෙදී යොදාගන්නේ පර්පස් එක තමයි මේ දෙක වෙන් කරලා වෙන වෙනම ලයින් දෙකකට ගන්න. හරි, දැන් ඕන පේනවාද මේ දෙක වෙනම නැවිලා තියෙනවා. ඊට පස්සේ අපි ගන්නේ ලේබල් ගිහිල්ලා මෙතන තියෙන පාස්වර්ඩ් කියලා. අපි ගහමු පාස්වර්ඩ් කියලා. ඊට පස්සේ පාස්වර්ඩ් කියන එක මෙතනදී පොඩි ඉඩක් හදාගන්න PR එකක් හදාගමු. හරි. ඊට පස්සේ අපි ඉන්පුට් එක ගත්තොත් ඉන්පුට් එක අපි මෙතනදී යොදාගන්නේ පාස්වර්ඩ් කියන එක. පාස්වර්ඩ් ඉන්පුට් එක. අපි ඊළඟ මේක මේව කරලා අපි මේකට div එකක් දාගමු. හරි, div එකක් දාගෙන අපි මේක බැලුවොත් එහෙම මේ පාස්වර්ඩ් කියන එක දාගන්න මේකදී මොකුත් වෙන්නේ නැහැ. අපි මේක try කරමු. ඒකෙත් අර letters මොකුත් පෙන්වන්නේ නැහැ. අපිට තිත් පෙළිය තමයි පෙන්වන්නේ letters add කරනකොට. හරි, ඒකත් හරි. ඊට පස්සේ අපි බලමු මොකක්ද තියෙන්නේ. මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති stay sign in for a week. මෙතන තියෙන්නේ මොකක්ද? ඔයගොල්ලෝ මෙතන තියෙන්නේ check box එක. අපි ගිය පාර වීඩියෝ එකෙන් කතා කරා check box කොහොමද හදාගන්නේ කියලා. මෙතන අපි check box එකක් add කරගමු. අපි මුලින්ම මේකෙදී දැන් මේක අතොත් එහෙම මෙතන කියන පස්සේ check box එක මුලින්ම දින ඊට පස්සේ මෙතන stay sign in අපි මේක ලේබල් එකක් තියෙන්නේ. අපි මුලින්ම check box එක දාමු. input check box කියලා
මෙතන චෙක් බොක්ස් එක ඇදලා තියෙනවා. අපි මෙතන පොඩි ඉඩක් තියාගන්න. අපි මෙතන BR ටැග් එකක් දාගමු. BR ටැග් එකක් දාගත්තම ඉඩක් තියෙනවා. ඊට පස්සේ අපි ලේබල් එක හදාගමු. ලේබල් එක අපි දාගමු මෙතන තියෙන ඩීටේල් එකම. Stay sign in for a week. Stay signing in for a week. හරි දැන් මෙතන වුණ පේනවා ඇති මෙතන ඒක හරියට තියෙනවා stay sign in for a week කියලා. ඊට පස්සේ මොකක්ද තියෙන්නේ පස්සේ දැන් continue කියලා. ඉන්ටර්නෙට් එකේ මේක බටන් එක. මේක ඉවර පස්සේ ෆෝම් එක සබ්මිට් වෙනවා. ඒක තමයි මේක උදාගන්නේ. අපි බටන් එකත් හදාගමු. BR ටැග් එක ඕපන් කරලා ඊට පස්සේ ඉන්පුට් එක යොදා ගන්නවද බටන් එක. අපි ඉන්පුට් එක යොදාගමු බටන් එක හදාගන්න. ඉන්පුට් එකේ අපි දැන් බටන් කියලා දෙනවා. කියලා බලමු මොකද වෙනවා. මේක සිම්පල්. මේකට දෙන්න ඕනේ මොකක්ද? එදා අපි කතා කරා මේක දෙන්න ඕනේ වැලියු කියන එක. වැලියු කියන එක දීලා මෙතනට අපි continue. දැන් අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. දැන් ඔයාලට දකින්න පුළුවන් මෙතන continue කියන එක ඇවිල්ලා තියෙනවා. අපි මෙතන තව BR එකක් දීලා එතන හදාගමු. හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඔක්කොම ටික මේව නම් වැදගත් වෙන්නේ. අපි මූලික අරමුණ තමයි ෆෝම් එක හදාගන්න එක. අපි දැන් මේක ගිහිල්ලා ක්ලික් කරොත් එහෙම අපිට ඊමේල් එක එන්ටර් කරන්න පුළුවන්. පාස්වර්ඩ් දෙන්න පුළුවන්. මේක දෙන්න පුළුවන්. කන්ටිනියු කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මොනවද මේකේ දැන් අපි හදාගෙන ඉවරයි. ඒ වුණත් අපිට තව වැඩ කිහිපයක් තියෙනවා මේකේ කරන්න. ඒව තමයි දැන් ඔයගොල්ලෝ මෙතන ගිහිල්ලා ටැග් කරොත් එහෙම ඊමේල් කියන එකේ ක්ලික් කරොත් එහෙම ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ කොටුවර අපි ලෙටර් එන්ටර් කරන්න පුළුවන් විදිහට කර්සර් එක වැටෙනවා. එහෙම හදාගන්න මම ගියසරෙත් ඔයගොල්ලන්ට කියලා දුන්නා මේ ලේබල් එකේ 4 එකටයි මෙතන name එකටයි එන්න ID එකටයි එන්න ඕනේ එකම නම. අපි මෙතන එහෙනම් දෙමු email කියලා. අපි දැන් යමු මෙතනට. හරි. මොන ක්ලික් කරනවද? හරි. ඒකත් ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේ ටිකට අපි මේ විදිහටම හදාගමු. for password ID password මෙතනත් අපි check box එකක් හදාගමු මෙහෙම. ID check කියලා අපි නම දාගමු. ID එකට for කියලාත් අපි check එක දාගමු. බටන් එකට එහෙම එකක් ඕනේ අපිට. හරි. දැන් මේක අපි ක්ලික් කරා එනවා. ක්ලික් කරාම එනවා. මේ ක්ලික් කරාම මේ විදිහටම මොකද මේ ක්ලික් කරොත් එහෙම මෙතන මොකද දෙන්නේ නැතුව. මේ ක්ලික් කරොත් එහෙම එනවා. මේ ක්ලික් කරොත් එහෙම එනවා. හරි. අපි දැන් ඔයගොල්ලෝ බලාගන්න ඉතින් කොහොමද සිම්පල් ෆෝම් එකක් හදන්නේ කියලා. ඉතින් අපි නිකන් එන්ටර් කරගමු. අපේ ඊමේල් එක දානවා. පාස්වර්ඩ් එක එන්ටර් කරනවා. ස්ටේ සයින් වල අපි චෙක් බොක්ස් එක චෙක් කරනවා. කන්ටිනියු කියලා දීපුවම මේක සබ්මිට් වෙන්න ඕනේ. සබ්මිට් වෙන්නේ නැත්තේ මේකේ අපි මොකුත් අවශ්‍ය කරුණු කියන අවශ්‍ය අපි කිව්වොත් අවශ්‍ය ඇට්‍රිබියුට් මේකේ අපි දාලා නැහැ. මෙතන අපිට සබ්මිට් ෆෝම් එක සබ්මිට් වෙන්න හදන්න පුළුවන්. ඒක අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ ෆෝම් එක සබ්මිට් වෙලා data යන්නේ කියලා. ඒ වගේම මේකට ෆෝම් එක සබ්මිට් වෙලා data ගිහිල්ලා process වෙන්න ඒකේ back end එක තියෙන්න ඕනේ. මේක back end එකක් අපි හදලා නැහැ. simple HTML ෆෝම් එකක් විතරයි.
ඔගොල්ලොන්ට ට්‍රයි කරලා බලන්න මේ වගේ එකක් හදන්න. ඔයාලට මේ වගේ එකක් හදාගන්න පුළුවන් නම් තව එකක් හදලා බලන්න ඊට වඩා වෙනස් වෙබ්සයිට් එකකට ගිහිල්ලා බලන්න ඒකේ සයින් ඉන් ෆෝම්ස් මොනවද තියෙන්නේ, මොනවද පුරවන්න තියෙන ෆෝම්ස් තියෙන්නේ. ඒව බලලා ඔයා අලුතින් එකක් හදලා බලන්න. එතකොට නිකම්ම මේක ප්‍රැක්ටිස් එක වෙනවා. එහෙනම් වීඩියෝ එක බැලුවට තැන්ක්ස් ඔයගොල්ලන්ට. සුබ දවසක්.